හෙලෝ අයිබෝන් යාළුවනේ අදත් සාදරයෙන් පිළිගන්නවා YouTube channel එකට. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ review video එකක්. මේ වීඩියෝ එකේදී මම කරන්න බලාපොරොත්තු වෙන්නේ review එකට MSI GF63 9S 9SC තීම් බෙසෙල් MSI laptop එක. ඉතින් අපි බලමු කොහොමද laptop එක කියලා. ලස්සන තව බොක්ස් එකක ලැප් එකත් ඒ වගේම තව බැක්පැක් එකක් තියෙනවා පේනවා. අපි බලමු එළියට අරගෙන බොක්ස් එකයි බැක්පැක් එකයි. ඉතින් මම බොක්ස් එක පැත්තකින් තියා ගන්නවා. මේ තියෙන්නේ බැක්පැක් එක. ඒක හොඳ මැටීරියල් එකක් වගේ තියෙනවා. අතරත් හොඳට දැනෙනවා මැට් එකක් විදියට. ඉතින් මේක තමයි MSI ලැප් එකේ තියෙන ෂයින් බොක්ස් එක. අපි බලමු මේක අන්බොක්ස් කරගෙන. ඔව් මගේ යාළුත් ලැප් එක හරි. මේ තියෙන්නේ MSI ලෝගෝ එකත් එක්ක ලැප් එක. අපි ඒක එළියට අරගෙන බලමු එක පැත්තකින් තියාගමු. ඊට ඉස්සෙල්ලා බලමු බොක්ස් එකේ තව මොනවද තියෙන්නේ කියලා. පොඩි නෝට්බුක් එක තියෙනවා. හරි චාර්ජර් එක තියෙනවා. රයිට් පස්සේ ඔව් චාර්ජර් එකේ අනිත් කියන්නේ කරන්ට් එකට ප්ලග් කරන පැත්ත තියෙනවා. ඔව් ඒ දෙක සහ ගයිඩ් නොට් එක පැත්තකින් තියලා අපි බලමු ලැප් එක ඕපන් කරගන්න. වව් රයිට් මෙන්න MSI 63 9SC ලැප් එක. මම ගත්තේ i5 ලැප් එකක්. ඉතින් බලමු ඒක ඕපන් කරගෙන. මෙතන තියෙනවා audio port connector එකක්. තව තියෙනවා USB 3.1 port දෙකකුත්. ඊට පස්සේ තියෙනවා USB port 3.1 type C connector එකක්. ඊට පස්සේ තියෙනවා network cable එක වගේ network cable එක ගහන්න port එකක්. සහ තව තියෙනවා RJ45 connector එකක්. ඊට පස්සේ අනිත් පැත්ත ගත්තාම එතනක් තියෙනවා මුලින්ම USB 3.0 3.1 USB port එකක් සහ power connector එක තමයි මේ පැත්තෙන් මුලින්ම මෙතන තියෙන්නේ. සහ මට අමතක වුණා මේකේ HDMI cable එකක් තියෙනවා පිටිපැත්තේ.